ආයුබෝවන් මේ මියන් හෝම් කිචන් වල ආදරණීය සිත් ඇති ඔයාලා මං ආදරයෙන් පිළිගන්නවා. මං හිතනවා ආදරණීය සිත් ඇති ඔයාලා මාත් එක්ක අදත් එකතු වෙලා ඉඳී කියලා මිමියන් හෝම් කිචන් වෙත. ඉතින් මං අද ඔයාලට අරන් ආපු කිචන් අයිටම් තමයි මෙන්න මේ ෆ්‍රීසර් ඕගනයිසර් බොක්ස් එක. ඔයාලට පේනවා ඇති මෙන්න මේක. මෙන්න මේ බොක්ස් එක තමයි මං ඔයාලට අරන් ආවේ. මේ කොටස් හයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක් ඉඩ පාඩු තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ විනිවිද පේන සුළු පිනක් තමයි මේකේ තියෙන්නේ. මෙන්න මේ වගේ හැන්ඩල් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේක මෙහෙම ඕගනයිස් කරගන්න පුළුවන්. තව ෆ්‍රීසර් එකට. මෙන්න මේ වගේ කොටස් හයක් තියෙනවා. මං හිතනවා මේකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මේක ඔයාලට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් 077 61 21 502 දුරන 502 කියන දුරකථන අංකයට WhatsApp message එකක් දැම්මොත් ඔයාලට මේක ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක මං කිව්වොත් රුපියල් 2190කට මේක මිමියන් හෝම් කිචන් එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට අද අරන් ආපු අනිත් අයිටම් තමයි මෙන්න මේ නෙබියුලයිසර් එක. මෙන්න මේ නෙබියුලයිසර් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ නෙබියුලයිසර් එක ඇත්තටම ගොඩක් වැදගත් පොඩි ළමයෙක් ඉන්න ගෙදරකට වගේ ඇත්තටම මේක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් මේ වගේ කේබල් දෙකක් එනවා මේකට. මෙන්න මෙහෙම තියෙන්නේ. මෙන්න මේ වගේ මාස්ක් එකක් තියෙනවා මෙන්න මේකේ. මෙන්න මේ මාස්ක් එකක් තියෙනවා. ඉතින් මේකට ඔයාලට ලික්විඩ් දාන්න පුළුවන්. මේක ලික්විඩ් දාලා මේක වහලා මෙතනින් ප්‍රෙස් කරන්න තියෙන්නේ. ඉතින් මේකට ඇත්තටම ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙන පොඩි ළමයෙක් ඉන්න ගෙදරක නම් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා. ඉතින් මේක රුපියල් 1190ක් වැනි මුදලකට මේක මගෙන් ලබා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මං ගෙනාවු අනිත් අයිටම් එක තමයි ඔයාලට මෙන්න මේ ස්ප්‍රේ ඔයිල් බොටල් එක. ඉතින් මේකට මෙන්න මේ පොඩි කෑල්ලක් එනවා. මෙන්න මේ ස්ප්‍රේ බොටල් එක. ඔයාලට මේක පේනවද මෙන්න මේ වගේ එන්නේ. මෙන්න මෙතනින් ප්‍රෙස් කරාම මෙන්න මෙතනින් ස්ප්‍රේ කරන්න පුළුවන්. මේක මෙහෙම මුඩි අරින්න පුළුවන් මෙතනින්. මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ ඔයාලට පේනවා ඇති මේක. මෙන්න මෙහෙම එන්නේ. ඉතින් මේක ඇත්තටම කෑම උයන වෙලාවකට ගම් බිත්තරයක් වගේ දෙයක් දාගන්නකොට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතනවා ඔයාලට. ඉතින් මේකත් රුපියල් 450ක් වගේ මුදලකට මිමියන් හෝම් කිචන් එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මං ගෙනාපු අනිත් අයිටම් එක තමයි ඔයාලට මෙන්න මේ ජූස් බ්ලෙන්ඩර් එක. ඉතින් මේක 380 මිලිලීටර්. මේකේ කලර්ස් තියෙනවා. මෙන්න මේ පර්පල් කලර් එක තමයි මෙතන තියෙන්නේ ඔයාලට පෙන්වන්න. මෙන්න මේ පර්පල් කලර් එක. ඔයාලට පේනවද මෙන්න මේ වගේ ප්‍රෙස් කරාම මෙන්න මේ වගේ වැඩ කරනවා මේක. මේ පොටේබල් ඉලෙක්ට්‍රික් එකක් මේක. ඉතින් මං හිතන්නේ මේකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මේකේ මිල රුපියල් 1150ක් වගේ මුදලකට මේක ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම ඉතින් මං ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට ලංකාවේ කොහේ හිටියත් ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි වලින් අපිට ඔයාලා මේ භාණ්ඩ ඔයාලා ගෙදරට ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් මං අර ගෙනත් තියෙන අනිත් අයිටම් එක තමයි මෙන්න මේ පොට් එක. ඔයාලට පේනවද මෙන්න මේ පොට් එක. මෙන්න මේ ග්ලාස් ලිඩ් එකක් තියෙන්නේ. මෙන්න මේ වගේ. මෙන්න මේ ලස්සන පොට් එක. ඉතින් මේක ඇත්තටම ගෑස් එකේ තියන්න පුළුවන්. මේකට විශේෂයක් තමයි මේක ගෑස් එකේ තියන්න පුළුවන්. ඉතින් ඔයාලා සුප් එකක් හදන්න, කැඳ එකක් හදන්න, ඒ වගේ දේවල් ඇත්තටම මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. අනික මේක හරිම කියුට්. ඉතින් මේක ඒකින්ද මං හිතුවා ඇත්තටම ලස්සනයි කියලා. ඉතින් රුපියල් 2700ක් වගේ මුදලකට මේක ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. මේ මෙන්න මේක ඔයාලට පේනවා ඇති මේක. මෙන්න මේ වගේ ලස්සන මුදලක් මෙන්න මේක. ඉතින් මේ හැම එකම ඔයාලට 077 61 21 502 කියන දුරකථනයට WhatsApp message එකක් දැම්මොත් ඔයාලට කැටලොග් බලා ගන්න පුළුවන්. ඉතින් අලුත් අයිටම් ආවොත් ඒවත් ඔයාලට WhatsApp එකට ඇඩ් කරොත් ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ආදරණීය සිත් ඇති ඔයාලා මාත් එක්ක රැඳී සිටීවි කියලා. මෙතෙක් වෙලා මගේ වීඩියෝ එක නරඹන ආදරණීය සිත් ඇති ඔයාලට.